Hi. Hello. ශ්‍රීකාන්ත ගෲප් නාලක මම අද පාරස් කම්පැනි එකට ආවා සවුත් කොරියාවල. ඉතින් පාරස් කම්පැනි එකේ චෙයාමන් මිස්ටර් කිම් මේ ඉන්නේ. හෙලෝ සජන්ඩින්. Hi. මේ සජන්ඩින් කියන්නේ පාරස් කම්පැනි එකේ චෙයාමන් කොරියාවල ඉන්න නම්බර් 1 ගෲප් චෙයාමන් කෙනෙක්. ඉතින් ඔයාලට ඕන කරන ඔයාලගේ හොස්පිටල් හොටෙල්ස් ලොන්ඩ්‍රීස් වලට ඕන කරන best quality washing machines නිෂ්පාදනය කරන්නේ මේ චෙයාමන් කම්පැනිස් වලින් කම්පැනිස් තුනක් කොරියාවල තියෙනවා. අද බබ ආපහු විසිට් කරා පාරස් කම්පැනි එකට. අපි දැන් කම්පැනි එකට ගිහිල්ලා බලමු අද මොනවද අපි පර්චේස් කරන අලුත්ම මැෂින් කියලා. අද අපි ඕඩර් කරනවා 100 kg washing machines 10යි, 100 kg dryers 10යි, 25 kg washing machines 10යි, 25 kg dryers 10යි. ඔයාලගේ hospitals, hotels, laundries වලට ඕන කරන heavy industrial washing machines බලමු දැන් අපි කොහොමද අපි වෙනුවෙන් මේ machines manufacture වෙන්නේ කියලා. මේ මාසේ 5 වෙනිදා මේ machines ඔක්කොම ලංකාවට ශ්‍රීකාන්ත group එකට මෙහෙන් export කරනවා. බලන්න machines වල කොච්චර heavyද මේ machines කියලා මම දැන් පෙන්නන්නම්. මේ තියෙන 100 kg washing machines අපි වෙනුවෙන් හදපු යන machines මේ 25 kg washing machines 100 kg machines දැන් 10ක් හදලා ඉවර කරලා තියෙනවා. මේක 100 kg අලුත්ම මැෂින් එක දැන් මැනුෆැක්චර් කරන් යන ගමන් මේක ඉනර් ඩ්‍රම් අවුටර් ඩ්‍රම් බලන්න ඒත් එක්කම චොකට් ෂෝබර්ස් ස්ප්‍රින් හයිකින් හැංග් කරලා තියෙනවා. මේ තියෙන කිලෝ 25 පාරෝස් ඉන්ඩස්ට්‍රියල් වොෂින් මැෂින් එක ඉනර් ඩ්‍රම් අවුටර් ඩ්‍රම් ෆ්‍රන්ට් පැනල් හැම දෙයක්ම ඉස්සස් වලින් හදලා තියෙන්නේ සුදු යකඩ වලින්. ඒ වගේම bearings VFD එක Fuji VFD තියෙන ජැපනීස් VFD ගොඩක් හොඳයි ඒ ටෙක්නොලොජි එක. ඒත් එක්කම මෝටර්ස් සම්පූර්ණයෙන්ම කොපර් මෝටර්ස් ෂොකට් ෂෝබර්ස් වල කොච්චර ඝනකමද බලන්න හෙවි ෂොකට් ෂෝබර්ස් තියෙන්නේ. ඒ වගේම ස්ප්‍රින්ට් 4කින් අප ඩෝ එකට මේවා කනෙක්ට් වෙලා තියෙනවා. එතකොට මේ වර්ගයේ මැෂින් එකක් ඕනම ෆ්ලෝ එක තියන්න පුළුවන් soft mounted machine. කිසිම ভাইබ්‍රේෂන් එකක් නැතුව දුවන්න පුළුවන්. ඉතින් ලෝකේ එකම කම්පැනි එක මේ විදිහට washing machines හදන්නේ ඒ කියන්නේ ස්ට්‍රක්චර් එකට ස්ප්‍රින්ට් 4කින් හැංග් කරලා හදන කිසිම ලෝකේ වොෂින් මැෂින් එකක් නැහැ. ඒක නිසා කිලෝ 25 මැෂින් එකකට කිලෝ 35ක් දක්වා රෙදි ලෝඩ් කරන්න පුළුවන්. මෙයාලටම ආවේනික පාරොස් එකටම ආවේනික ටෙක්නොලොජි එකක් ඒක. ඉතින් මේ ඩ්‍රයර්ස් කිලෝ 20 ඉඳලා 200ට යනකල් ඒ වගේ මේ ඩ්‍රයර්ස් දැන් අපි වෙනුවෙන් ලංකාවට එක්ස්පෝර්ට් කරන්න හදලා තියෙන ඩ්‍රයර්ස් කිලෝ 100 ඩ්‍රයර්ස් සහ කිලෝ 25 රෙදි වේලන ඩ්‍රයර්ස්. ඉතින් මේ පාර අපේ ෂිප්මන්ට් එකට ලක්ෂ 650ක් විතර අපි ඉන්වෙස්ට් කරලා තියෙනවා. මොකද අපේ රට දැන් ගොඩක් හොඳ වෙන්න යන්නේ, හොඳ වේවි. ඉතින් අපි බය නැතුව ඉම්පෝර්ට් කරනවා ඕන තරම් මැෂින්ස්. මොකද ලොකු ෂෝ එකක් මේ ආණ්ඩුව ආවත් එක්කම අපි දන්න හොටෙල් ඉන්ඩස්ට්‍රි එකට, හොස්පිටල්ස් වලට, ලොන්ඩ්‍රීස් වලට මේ මැෂින් අත්‍යවශ්‍යයි. ඉතින් මේ වගේ ලොකු ඉන්වෙස්ට්මන්ට් කරලා ඉම්පෝර්ට් කරලා මැෂින් තියෙන්නේ ශ්‍රීකාන්ත එකේ විතරයි. කිසිම කම්පැනි එක මේ වගේ මැෂින් වලට වියදම් කරලා ගෙන්නන්න වත්කමක් කාටවත් නැහැ. බලන්න ඔයාලට ගන්න පුළුවන් ඕනම මැෂින් එකක් මේ කිලෝ 100 මැෂින්ස්. දැන් ආපහු අපේ කිලෝ 25 මැෂින් වල ඉන්ස්ටලේෂන් දැන් යන ගමන් මේ තියෙන්නේ මේ ඕඩර් එකට මේ bearings. එතකොට මේ heat paint කරන තැන, එතකොට electric dryers වල heater panels මේ තියෙන්නේ. මේ තියෙන electric dryers වල heater panel, washing machine වල V-type bearings. එතකොට ඒකේ technologies ගත්තොත් සම්පූර්ණයෙන්ම 304 C gauge එකකින් මේ machines හදන්නේ. කිලෝ 50 100 200 washing machines. ඉතින් මේ වගේ තමයි පාරොස් කම්පැනි එකකින් මේ ඕඩර් එක වෙනුවෙන් මම ආවේ. මොකද මේ ටැන්ක්ස් වල මේ වෙසල්ස් 4ක් යන්නේ ලංකාවට. මේක ඉන්වෙස්ට්මන්ට් එක මේ පාර වැඩි ලක්ෂ 650කට වඩා ගියා. ලංකාවේ ටුවරිසම් ෆීල්ඩ් එක, හොටෙල් ඉන්ඩස්ට්‍රි එක සෑහෙන පිබිදීමක් මේ මාස 6-7 ඉදිරියේදී වෙනවා. ඒක අපි මේ මැෂින් මේ තරම් ඉම්පෝර්ට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලත් අපිව ට්‍රස්ට් කරලා බය නැතුව ඉන්වෙස්ට් කරලා ලොන්ඩ්‍රි මැෂින්ස් ඔයාලට ඕන වොෂින් මැෂින් ඩ්‍රයර්ස් අනිවාර්යයෙන්ම සවුත් කොරියන් මැෂින්ස් ගන්න. පාරොස් කියන බ්‍රෑන්ඩ් එක කොච්චර ක්වොලිටිද හැම දෙයක්ම ඔයාලට දැන් බලන්න පුළුවන්. ඉතින් අපේ බොරලස්කම යාඩ් එකේ කිලෝ 20 ඉඳලා කිලෝ 200 දක්වා වොෂින් මැෂින් ඩ්‍රයර්ස් කෝටි ගානක ස්ටොක් එකක් අපි අවైలබල් තියෙනවා. ඔයාලට අවශ්‍ය හැම මැෂින් එකක්ම කාටවත් ඇඩ්වාන්ස් කරලා බලන් ඉන්න ඕනේ නැහැ. ඇවිල්ලා ගන්න පුළුවන්. කියලා වැඩන සුපර් ප්‍රොඩක්ට්ස් බලන්න තියෙන විදිය
ශ්‍රීකාන්ත ගෲප් අපි ලෝකේ හැම රටකින්ම වොෂින් මැෂින් මැනුෆැක්චර් කරන කන්ට්‍රි සෙලින් මැෂින් ඉම්පෝර්ට් කරලා හොඳ පාඩම් ඉගෙනගෙන තියෙනවා. ඒකයි අපි දැන් අනිවාර්යයෙන්ම පාරෝ සවුත් කොරියන් මැෂින් සහ ස්පීඩ් ක්වීන් USA මැෂින් විතරක් දැන් සේල් කරන්නේ. අපේ අත්දැකීම් ගන්න ඔයාලත් අනිවාර්යයෙන්ම වෙන කිසිම රටක මැෂින්ස් වලට යන්න එපා. USA සවුත් කොරියන් පාරොස් බ්‍රෑන්ඩ් එකෙන් ඔයාලගේ ප්‍රමිසස් වලට අවශ්‍ය මැෂින්ස් ගන්න.